लोहकारी लोह परमाणु अरे पिली बंधव लबागन मिनुम अभी कारण सटहन करगम लोहकारय लोह परमाणु अरे पिलीबंद लबागन मिनुम लोहकार इतकोट लोहक दलिशक आसन्नतम धनायन देखक नियष्ट्यतर दुरेन बागेकट अपिकियन वा ए लोहे लोहकार अभी रासायनिक बंधन मास्टर क्लास के दीगन गत्ता लोहक बंधने संबंधे इतकोट लोहक बंधने के कथाकरण वेलावधि अपिकी हुआ लोह परमाणु इलेक्ट्रोन जलाशय इलेक्ट्रोन उदाहरण कटायन विधिहट धनायन विधिहट पवती ने किल इतकोट ए विधिहट लोहक दलिशे आसन्नतम धनायन देखक नियष्टि अतर दुरें बागे कट कियन वा लोहकारे कियल अभी काने सटहन कर गमु लोहक दरिशक आसन्नतम धन आयन देखक नियष्टि अतर दुरें अडक इम लोहे लोहकारे लेस हेन्दिन्वे रूप साधन समीकरण लियम एतकोट पलवेनी कांडे सह देवेनी कांडे तीयेन्ने लोह दहतुन दाहतर पहलव दासे दाहत दहाट कीन कांडवल पवतिन लोह प्रमाणे क्रमेन अडु वेनवा एनिसा लोह कारेगेन साकाच्छा करन वेलावदी अपि साकाच्छा करन्ने पलवेनी कांडे सह देवेनी कांडे मूलद्रव्य संबंधिन वितरई बोहो विट मेमम लबा दीला तीयेन्ने पलवेनी कांडे मूलद्रव्यवल लोहकारयान सह देवनी कांडे मूल द्रव्य वल लोहकार्यान इतना अभी पेहदिरी वे नवा कांडे को से पहलटे अनकोट लोहकार्य वेडिवन बब अभी ये कार्य सठान कर गमु पलवेनी कांडे उससे पहलट सह देवन कांडे उससे पहलटे अन विट लोहकार्य वेडिवे ऐ कांडे उससे पहलटे अनकोट लोहकार्य वेडिवे ने खांडे पहलटे अनकोट मूल द्रव्य परमाणु वलट इलेक्ट्रोन पवतीन एक शक्ति मट्टम बेगिन एकतुवेनवा इतकोट खांडे पहलटे अनकोट लोहक दलिस तुल लोह कटायने पवतीन इलेक्ट्रोन तीयन शक्ति मट्टम गान एक बेगिन वेडिवेनु इतकोट खांडे पहलटे अनकोट लोह कटायने विशालत्वे वेडिवन निसा लोहकार्य वेडिवी युतुई अपि एकाने सटहन करगमु खांडे अक्कोस्से पहलटे अन विट परमाणु वलट इलेक्ट्रोन पवतीन शक्ति मट्टम बेगिन एकतुवे मेनिसा पलवेनी सह देवनी कांडवल कांडे ओस्से पहलट यान विट लोह कटायने इलेक्ट्रोन पवतीन शक्ति मट्टम बेगिन वेडिवे मेनिसा पलवेनी सह देवनी कांडवल कांडे ओस्से पहलट यान विट लोह कटायने विशालत्वे वेडिवे मेनिसा पलवेनी सह देवनी कांडवल कांडे ओस्से पहलट यान विट लोहकारे वेडिवे ईलंगट अपि बलमु वेंडवाल सरे कियन्ने मोकक्द कियला अपि रासायनिक बंधन मास्टर क्लास एके दिगन गत्ता वेंडवाल्स आकर्षण बल अणु अणु अतर ऐतिवन आकर्षण बल वर्गयक्तमाय वेंडवाल्स आकर्षण बल कियला कियन्ने इतकोट वेंडवाल्स आकर्षण बल पवतिन अणु देखाक हकिताक आसन्न उनाट पस्से ए अणु देके पवतिन एकम वर्गे मूलद्रव्य परमाणु देखक नियष्टि अतर दुरें अडकट तमाय अपि कियन्ने वेंडवाल्स अरे कियला इतर उदाहरणयक् विदिर गत्तोत् मे एक अणुवक् किल हितमु मे थव अणुवक् एतकोट मे अणुवे पवतिन परमाणुवक नियष्टिय सह मे अणुवे पवतिन परमाणुवक नियष्टिय अतर दुर एतनदि अपि गन्ने अवम दुर ए कियन्ने उपरिम वशयेन लंग वेला तियेन अवस्था ए दुरेन भागयकट अपि कियनवा ए मूलद्रव्ये वेंडवाल्स् अरेय कियला
අපි ඒ කාරණේ සටහන් කරගමු. වැන්ඩර්වාල්ස් ආකර්ෂණ බල පවතින අණු දෙකක් එකිනෙකට උපරිම වශයෙන් ආසන්න වූ අවස්ථාවකදී එම අණු දෙකේ පවතින ආසන්නතම පරමාණුවල නියෂ්ටි අතර දුරෙන් අඩක් එම මූලද්‍රව්‍යයේ වැන්ඩර්වාල්ස් අරය ලෙස හැඳින්වේ. රූප සටහන ඇඳලා සමීකරණ ලියන්න. දැන් අපි සලකා බලමු 17 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍යවල සහ 18 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍යවල වැන්ඩර්වාල්ස් අරය. ඒතර අපිට පැහැදිලිව පේනවා 17 වෙනි කාණ්ඩයේ ඔස්සේ පහළට යනකොට ඒ මූලද්‍රව්‍යවල වැන්ඩර්වාල්ස් අරය වැඩි වෙනවා. 18 වෙනි කාණ්ඩයේ ඔස්සේ පහළට යන විට ඒ මූලද්‍රව්‍යවල වැන්ඩර්වාල්ස් අරය වැඩි වෙනවා. අපි ඒ කාණ්ඩේ සටහන් කරගමු. කාණ්ඩයක් ඔස්සේ පහළට යන විට බලහන් ඇතුළේ ලියන්න 17 වෙනි කාණ්ඩයේ සහ 18 වෙනි කාණ්ඩයේ. එතකොට වැන්ඩර්වාල්ස් අරය ගැන සාකච්ඡා කරන්න අදාළ අණු අතර පවතින ඕනේ වැන්ඩර්වාල්ස් ආකර්ෂණ බල. එතකොට වැන්ඩර්වාල්ස් ආකර්ෂණ බල නැත්තම් නිද්‍රවී අණු අතර ඇතිවන ආකර්ෂණ බල පවතින්නේ 17 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍යවල සහ 18 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍යවල. 16 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය 15 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය ගත්තොත් ඔක්සිජන් නයිට්‍රජන් වගේ මූලද්‍රව්‍ය ගැන පමණයි වැන්ඩර්වාල්ස් අරය ගැන කතා කරන්න පුළුවන් වෙන්නේ. එනිසා මේ අවස්ථාවේදී අනෙක් කාණ්ඩ ගැන මම විශේෂයෙන් අවධානය යොමු කරන්නේ නැහැ. මම විශේෂ අවධානය යොමු කරන්නේ 17 වෙනි කාණ්ඩය සහ 18 වෙනි කාණ්ඩය ගැන පමණයි. කාණ්ඩයක් ඔස්සේ පහළට යන විට වරහන් ඇතුළේ ලියන්න 17 වෙනි කාණ්ඩය සහ 18 වෙනි කාණ්ඩය. වැන්ඩර්වාල්ස් අරය වැඩි වී. එතකොට අපිට පුළුවන් වැන්ඩර්වාල්ස් අරය වැඩි වීම පැහැදිලි කරන්න. කොහොමද වැන්ඩර්වාල්ස් අරය කාණ්ඩයක් ඔස්සේ පහළට යනකොට වැඩි වීම පැහැදිලි කරන්නේ? කාණ්ඩයක් ඔස්සේ පහළට යන විට මූලද්‍රව්‍ය පරමාණු වලට ඉලෙක්ට්‍රෝන පවතින ශක්ති මට්ටම බැගින් එකතු වේ. එනිසා කාණ්ඩයක් ඔස්සේ පහළට යන විට පරමාණුවේ ප්‍රමාණය විශාල වේ. එතකොට පරමාණුවේ ප්‍රමාණය විශාල වෙනකොට වැන්ඩර්වාල්ස් ආකර්ෂණ බලවලින් ඒ අණු වලට උපරිම ලෙස ලංවීමේ හැකියාව අඩු වෙනවා. එතකොට ඒ පරමාණුවල නියෂ්ටි අතර දුර වැඩි වෙනවා. එනිසා කාණ්ඩයක් ඔස්සේ පහළට යන විට වැන්ඩර්වාල්ස් ආකර්ෂණ බලවලින් බැඳුණු අණු දෙකක් අතර පැවති හැකි අවම දුර වැඩි වේ. මේ නිසා කාණ්ඩයක් ඔස්සේ පහළට යන විට වැන්ඩර්වාල්ස් අරය වැඩි වේ. ඊළඟට අපිට තව වැදගත් දෙයක් සලකා බලන්න පුළුවන්. ඒ දේ තමයි එකම මූලද්‍රව්‍යයක සහසංජාරයයි වැන්ඩර්වාල්ස් අරයයි. අපිට පේනවා ෆ්ලෝරීන් වල සහසංජාරයට වඩා ෆ්ලෝරීන් වල වැන්ඩර්වාල්ස් අරය වැඩි. ක්ලෝරීන් වල සහසංජාරයයි ක්ලෝරීන් වල වැන්ඩර්වාල්ස් අරයයි. අපිට පැහැදිලිව පේනවා ක්ලෝරීන් වල සහසංජාරයට වඩා ක්ලෝරීන් වල වැන්ඩර්වාල්ස් අරය වැඩි. ෂෙනෝන් වල සහසංජාරයයි ෂෙනෝන් වල වැන්ඩර්වාල්ස් අරයයි. අපිට පැහැදිලිව පේනවා ෂෙනෝන් වල සහසංජාරයට වඩා ෂෙනෝන් වල වැන්ඩර්වාල්ස් අරය වැඩි. අපි ඒ කාරණේ සටහන් කරගමු. යම්කිසි මූලද්‍රව්‍යයක සහසංජාරයට වඩා එම මූලද්‍රව්‍යයේම වැන්ඩර්වාල්ස් අරය ඉහළයි. ඇයි එහෙම වෙන්නේ? එහෙම වෙන්නේ මොකද? සහසංජාරය නිර්ණය කරන්නේ සහසංයුජ බන්ධනයකින් පරමාණු දෙක බැඳිලා තියෙනකොට ඒ පරමාණු අතර දුරෙන් අඩක් විදිහට. වැන්ඩර්වාල්ස් අරය තීරණය කරන්නේ වැන්ඩර්වාල්ස් ආකර්ෂණ බලයකින් අණු දෙක ආකර්ෂණය වෙනකොට ආසන්නතම පරමාණු දෙකක නියෂ්ටි අතර දුරෙන් අඩක් විදිහට. අපි දන්නවා සහසංයුජ බන්ධනයක ආකර්ෂණ බලයේ ප්‍රබලතාව ගොඩක් වැඩි වැන්ඩර්වාල්ස් ආකර්ෂණ බලයක ප්‍රබලතාවට වඩා. ඒ නිසා සහසංයුජ බන්ධනයකින් පරමාණු බැඳිලා තියෙනකොට පරමාණු ලං වෙලා තියෙනවා. වැන්ඩර්වාල්ස් ආකර්ෂණ බලයකින් පරමාණු බැඳලා තියෙනකොට පරමාණු පිහිටන්නේ ඊට වඩා ඈතින්. ඒ නිසා සහසංයුජ අරයට වඩා වැන්ඩර්වාල්ස් අරය විශාල අගයක් ගන්නවා. මේ රූප සටහන අඳිමු. සමීකරණ දෙක ලියමු.
සහසංයුජ බන්ධනයක ආකර්ෂණ බලයේ ප්‍රබලතාවට වඩා වැන්ඩර්වාල්ස් ආකර්ෂණ බලයක ප්‍රබලතාව අඩුයි. එනිසා එකම මූලද්‍රව්‍ය පරමාණු දෙකක් සහසංයුජ බන්ධනයකින් බැඳී ඇති විට එම පරමාණු දෙකේ නියෂ්ටි අතර දුරට වඩා එම මූලද්‍රව්‍යයේම පරමාණු දෙකක් වැන්ඩර්වාල්ස් ආකර්ෂණ බලයකින් ආකර්ෂණය වී ඇති විට පරමාණු දෙකේ නියෂ්ටි අතර දුර ඉහළයි. මේ නිසා යම්කිසි මූලද්‍රව්‍යයක සහසංජරයට වඩා වැන්ඩර්වාල්ස් හරය ඉහළයි. ඊළඟට ආවර්තික ගුණ විචලනය මාස්ටර් ක්ලාස් එකේ 10 වෙනි පාඩම. ඒ පාඩමෙන් මම සාකච්ඡා කරනවා ප්‍රධාන කරුණු දෙකක්. පළවෙනි කාරණේ තමයි නියෝජක මූලද්‍රව්‍යයේ තියෙන ආවර්තයක වමේ සිට දකුණට යනකොට විද්‍යුත් නිරතා විචලනය. අනෙක් කාරණේ තමයි කාණ්ඩයක් ඔස්සේ පහළට විද්‍යුත් නිරතා විචලනය. අපි ඊළඟ පාඩමෙන් මුණගැසෙමු.